හරි අපි එහෙනම් වැඩ පටන් ගමු. එතකොට අපි ගියේ සතියේ කතා කරගෙන හිටියේ සරල සමීකරණ විසඳීම කියලා 15 එක අභ්‍යාස මාලාවේ ගණන් කීපයක් හදලා නවත්තලා තියෙනවා. එතනින් එහාට ගණන් ටිකක් හදන්න ඕනේ අද. 15 එක අභ්‍යාසයේ අපි A B C කියන කොටස් තුන හදලා දෙනවා. අපිට තව ගණන් තුනක් තියෙනවා. අපි A ගණන් තුනත් හදමු. हदलती डी कोट नोहम गाणतीट अभी मुलिंग करते मेवे वरहाने अंतिम आईना मेको හරි අපි අරිත් පාඩම් භාග සහිත සරල සමීකරණ විසඳීම කලේ නෑ කලා සර් 15 එක හරි 15 දෙක පුතේ පුතේ කියනකෝ 15 15 දෙක හරි හරි ඊට පස්සේ සමගාමී සමීකරණ නෑ සර් ඇත්තර නේ තියෙන්නේ පුතේ මොකද්ද සර් සමගාමී සමීකරණ නේ අපිට තියෙන්නේ समगामी समीकरण එතකොට මේ සමගාමී සමීකරණ කියලා කියන්නේ මෙතන අපි මෙච්චර වෙලා හැදුවේ පුතේ එක විචල්‍යයක් තියෙන සමීකරණ එකයි එක විචල්‍යයක් x නම් x y නම් y එච්චර දැන් මෙතනදී අපි හදනවා පුතේ නොදන්නා පද දෙකක් තියෙන සමීකරණ එතකොට නොදන්නා පද දෙකක් තියෙනවා නම් අපි ඒවට කියනවා පුතේ සමගාමී සමීකරණ එතකොට මේ සමීකරණ විසඳන්න අනිවාර්යෙන් එකිනෙකට වෙනස් සමීකරණ දෙකක් තියෙනවා අනිවාර්යයෙන්ම දෙකක් තියෙනවා මොකද දැන් සමගාමී සමීකරණේ විචල නොදන්න පද දෙකක් අපි හොයනවා එතකොට සමීකරණ දෙකක් තියෙනවා හරිද එතකොට මේවා විසඳන්න අපි ක්‍රම කීපයක් අනුගමනය කරනවා චුට්ටක් බලන්න මොකද ලියන්න බහොනේ දැන් මම සමීකරණයක් ලියනවා පොද මෙන්න මෙහෙම එකක් මම ලියනවා x ධන 2y සමානයි 7 ඉඳන් කොහොමද ඊළඟට මම ගන්නවා x ඍණ 2y සමානයි අපි දාමු 3 දැන් මේ වගේ සමීකරණයක් ගත්තොත් අර මොකක් හරි මෙතන නම් 2y x ඍණ 2y समीकरण එතකොට පළවෙනියටම අපි කරන්නේ පුතේ මේ සමීකරණ දෙක නම් කරනවා. ලියන්න එපා මම පස්සේ විස්තරයක් දෙනවා.
පළවෙනියට තියෙන සමීකරණ අපි දානවා එක. කොහොම රවුමක් ඇතුලේ තමයි ලියන්නේ. දෙවෙනියට තියෙන සමීකරණ අපි දානවා දෙක. හරිද? සමීකරණ දෙක නම් කළා. ඊට පස්සේ පුතේ අපි බලනවා මේ නොදන්න පදවල x තියෙනවා y තියෙනවානේ. ඒවැ සංගුණක බලන්න. සංගුණක කියන්නේ ඉස්සරහා තියෙන ඉලක්කම් දෙක. දැන් බලන්න මේක ගත්තොත් ඉලක්කම් නැහැ කියන්නේ මෙතන සංගුණකේ අපි කියන එකයි. මෙයාගේ සංගුණකේ දෙකයි. එතකොට මෙතන y වල දෙකයි. මේකේ y වල දෙකයි. මේකේ y වල දෙකයි. හරිද? එතකොට මෙතන මෙහෙම ගත්තාම මේ දඩ දෙකක් තියෙනවා සංගුණකය සමාන විචල්යක් අනිවාර්යෙන් ඔයාලට දෙනවා. මොනවද දෙනවා? මේ පන්තියේදී සංගුණකේ සමාන එකක් දෙනවා. 10 පන්තිය තමයි අපි කතා කරන්නේ වෙනස් ඒවා. ඉතින් අපි මෙතනදි කතා කරනකොට ඊළඟට මෙන්න මේ සංගුණකය සමාන විචල්ය හොයාගන්න. සංගුණකේ සමාන විචල්ය. දැන් y වල සමානයි නිකුතේ. ඊළඟට අපි කරන්නේ මේ සමීකරණ දෙක සුදුසු පරිදි එකතු කරලා හරි අඩු කරලා හරි මේකේ මේ y සංගුණකේ සමාන විචල්ය අයින් කරලා ගන්න. අයින් කරලා ඉවර වෙලා x වලාගේ හොයා ගන්නවා මේකේ නම් ඊට පස්සේ අපිට පුළුවන් y වලාගේ ආයතරයක් හොයන්න. දැන් පුතේ මේක ඉවත් වෙන්න එකතු කරන්න ඕනේද අඩු කරන්න ඕනේද කියලා අපි තීරණය කරනවා. තීරණය කරන්නේ මෙහෙම. සංගුණකේ සමාන විචල්යේ ලකුණු සමාන නම් මේ ලකුණු දෙක සමාන නම් දැන් මේක වෙනස් නේ. ලකුණු දෙක සමාන නම් සමීකරණ දෙක පුතේ අඩු කරන්න ඕන. හරිද? ලකුණු දෙක වෙනස් නම් සමීකරණ දෙක එකතු කරන්න ඕන. දැන් මේකේ ලකුණු වෙනස් පුතේ. එහෙනම් අපි කරන්නේ සමීකරණ දෙක එකතු කරමු. හරිද? එකතු කරනවා කියලා ලියන්නේ මෙහෙම. පළවෙනි සමීකරණය එකතු කිරීමේ ලකුණ දෙවෙනි සමීකරණය. කොහොම තමයි කරන්නේ? හරිද? මේ මේ රවුම් එකට ලියන්නේ නේ. හරිද? එකතු කරලා උන් බලන්න මම ලියනවා දැන්. මුකුත් ලියන්න එපා පොඩ්ඩයි නේ. x දාන 2y එකතු කිරීම 2 x ඍණ 2y සමානයි 7 එකතු කිරීම 2. දැන් පුතේ ඔයාලට පේන්නෝනේ ධන 2y ඍණ 2y තියෙනවා. ඒක 2y වලින් 2y අඩු වෙලා යනවනේ පුතේ. ඒක අයින් වෙලා යනවා. ඒක අයින් වෙන තමයි අපිට ඕනේ. දැන් එතකොට මෙතන ඉතුරුයි x ධන 2y. x ධන 2x කියන්නේ පුතේ 3x 7යි 2යි 9. ඊළඟට x වලාගේ හොයන්න අපි දෙපැත්තම 3ෙන් බෙදලා දාන්න. එතකොට උත්තරේ එනවා 3යි කියන්නේ. දැන් ඔතනින් අතර කරන්නේ ඊළඟට අපි y වලාගයක් හොයන්න ඕනේ. y වලාගේ හොයන්නේ මෙහෙම. මේ ආපු උත්තරේත්තේ මේ සමීකරණ දෙකෙන් ඔයාලට පහසුයි කියලා හිතෙන ඕනම සමීකරණයකට ආදේශ කරනවා. ආදේශ කරන සුළු ගානක් ඊළඟ විචල්‍ය යගේ. ඕක තමයි විදිය. හරිද? එතකොට සමගාමී දැන් ආයි මුලින් නම් මතක් කරලා සමගාමී සමීකරණයක් කියන්නේ නොදන්නා පද එකකට වඩා තියෙන සමීකරණ සමීකරණ ප්‍රමාණය. එතකොට නොදන්න පද දෙකයි නම් තියෙන්නේ මේක විසඳන්නේ ඉකිනෙකට වෙනස් සමීකරණ දෙකක් තියෙනවා. නොදන්න පද තුනක් ආවොත් පුතේ සමීකරණ තුනක් තියෙනවා. නොදන්න පද තුනක් තියෙනවා අපිට නැහැ. හරිද? එතකොට මේවා විසඳන්න අපි පාවිච්චි කරනවා මෙන්න මේ මූලධර්ම. ඉස්සල සමීකරණ දෙක නම් කරගන්නවා. ඊළඟට අපි බලනවා පුතේ සංගුණක සමාන විචල්‍ය මොකද්ද කියලා. අනිවාර්යෙන් ඔයාලා 9 පන්තියේදී සංගුණක සමාන විචල්යයක් දෙනවාමයි. ඊට පස්සේ බලනවා ඒක ඉවත් කරගන්න සමීකරණ දෙකෙන් එකතු කිරීමෙන් හෝ අඩු කිරීමෙන්. එකතු කරනවාද අඩු කරනවාද කියලා තීරණය කරන්නේ සංගුණක සමාන විචල්යේ ලකුණු මත. අපි ඒ වළියමු. ලකුණු දෙක වෙනස් නම් සමීකරණ දෙක එකතු කළ හැකියි. එකතු කර ගමන් ඒක කැපිලා යනවා. ලකුණු දෙක සමාන නම් අඩු කරලා දාන්න ඕන. හරි. ගාන හදන්න ඉස්සෙල්ලා මම මේ කියන වාක්‍ය දෙක ලියාගෙන ඉමුදේ නැත්නම් ඔයාලට මේක හදාගන්න ගියාම ගැටලුවක් එන්න පුළුවන්. මෙහෙම ලියන්නකෝ. නොදන්නා පද
නොදන්නා පද දෙකක් හෝ කිහිපයක් ඇති දෙකක් හෝ කිහිපයක් ඇති समीकरण समीकरण समगामी समीकरण नम वे समगामी समीकरण नम वे මෙම සමීකරණ විසඳීමට මෙම සමීකරණ විසඳීමට පහත පියවර අනුගමනය කළ හැකියි පහත පියවර අනුගමනය කළ හැකියි පළවෙනි පියවර තමයි පුතේ එක සංගුණක සමාන විචල්‍ය තෝරා ගැනීම ඊළඟට සංගුණක සමාන විචල්‍යයේ ලකුණු සමාන නම් අපි සමීකරණ දෙක අඩු කරමු සමීකරණ දෙක අඩු කරමු ලකුණු වෙනස් නම් සමීකරණ දෙක එකතු කරමු संगुणक समान विचल्य तोरा संगुणक समान विचल्ये फलवी ලකුණු සමාන නම් සමීකරණ දෙක අඩු කරන්න ඉවෙනි එක ලකුණු වෙනස් නම් සමීකරණ දෙක එකතු කරන්න उदाहरण पलवन गान मेघान हदल इवर तीन हदर इसल मेकलिया मिथन आदेश ओर आदेश विशेष
කැමැතිකට ආදේශ කරනවා ආදේශ කරන එක මොකද්ද කියලා මෙතනින් ලියනවා මම පළවෙනි සමීකරණය මම ලියනවා x දර 2y සමානයි 7යි දැන් x අකුර කියන දැන්න අපි ආදේශ කරනවා පුතේ 3 3 දන 2y සමානයි 7යි ඊළඟට මේ පැත්තෙන් 3 ඉලක්කම අයින් කරනවා දන 3 අයින් කරන ඍණ 3ක් දානවා එහා පැත්තට ඍණ 3ක් දානවා මේ දෙන්න කැපිලා යනවා 2y සමානයි 4යි ඊළඟට දෙපැත්තම දෙකෙන් බෙදලා y සමානයි 2 ඔන්න පුතේ උත්තරේ උත්තර දෙක දැන් උත්තර දෙකට ඇන් දෙහිගෙන ඉතින් අපිට ඕන නම් අන්තිම ලියලා දාන්න පුළුවන් මෙහෙම යටි මේ නිසා x සමානයි 3යි y සමානයි 2යි කියලා එක ළඟ ලියලා ඉරි ගහන්න පුළුවන් එතකොට පොඩ්ඩක් ඉතින් පැහැදිලි උඹ විශේෂයක් නැහැ අපිට ඕන නම් ඉතින් ඔබම එකට ලියන්න පුළුවන් ඔතෙන් දෙනකම් හදන්න ඕන ගා x y දෙකම හොයන්න හරිද හරි ලියාගම් වල මං ගන්නවා පුතේ මෙහෙම දේශතරණිය පටන් ගමු දෙවෙනි ගා a ධන b සමානයි 5යි a ඍණ b සමානයි 1යි එතකොට පළවෙනිම පියවර තමයි පුතේ අපේ මේ සමීකරණ දෙක නම් කරගන්න ඔච්චර තිබ්බත් අපි නම් කරගෙන තමයි ඉන්නේ පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය ඊළඟට අපි බලනවා සංගුණක සමාන විචල්‍ය මොකද්ද කියලා පුතේ. එතකොට මේක නම් a වලත් සමානයි. a වලත් එක තියෙන්නේ b වලත් සමානයි. ඒ නිසා අපිට ඕන නම් a අයින් කළ හැකි කැමති නම් b අයින් කර හැකි. මම b අයින් කරනවා. ඉතින් ධන ඍණ තියෙන කයි වෙන එක ලේසියි පුතේ. මම b අයින් කරන්න ඉන්නවා. එතකොට b අයින් කරනවා නම් පුතේ එතකොට b වල ලකුණු දිහා තමයි අපි බලන්න ඕනේ. b වල ලකුණු දෙක වෙනස්. ලකුණු වෙනස් වෙනින්දා අපි කරන්න ඕනේ මේ සමීකරණ දෙක එකතු කරන එක පුතේ. දැන් ඔය සමීකරණ දෙක අපි එකතු කරනවා. එකතු කරා නම් b අයින් වෙලා අපට උත්තරයක් ලැබෙවි. ඔන්න බලන්න. පළවෙනි සමීකරණය එකතු කිරීම දෙවෙනි සමීකරණය. උඹට පළවෙනි සමීකරණය ලියුවා එකතු කිරීම දැම්මා දෙවෙනි සමීකරණය ලියුවා. පහ එකතු කිරීම එක. එහෙම ලියුව ගමන්ම පුතේ ධන b ඍණ b කැපිලා යනවා. ධන b ඍණ b කියන්නේ b වලින් b අඩු වෙනවා කියන එකනේ පුතේ. ඒක කැපිලා යනවා. එතකොට මෙතන ඉතුරු වෙන්නේ a ධන a 2යි a 5යි 1යි 6යි. ඊළඟට දෙපැත්තම බෙදෙනවා 2. a සමානයි තුනයි. ඔහු තමයි උත්තරේ වෙන්නේ. a සමානයි 3. ඔතනින් අපි නවත්තන්නේ නැහැ. අපි ඊතු යන්න ඕනේනේ. ඊළඟට a සමානයි 3 කියලා ආපු උත්තරය ඔයාලා කැමති සමීකරණයකට. පළවෙනි එකට හරි දෙවෙනි එකට හරි පහසු එකට. මේ ඍණ නැති සමීකරණයට දැම්මහම ලේසියි පුතේ. ඒ නිසා මම පළවෙනි සමීකරණයට ආදේශ කරනවා. ඔතන පළවෙනි සමීකරණය එනවා a ධන b සමානයි 5යි. a වෙනුවට මට ලියන්න පුළුවන් 3 ධන 2 sorry ධන b සමානයි 5යි. ඊළඟට 3 ඉලක්කම මෙහෙන් අයින් කරනවා මොකද? ධන 3 අයින් කරන්න ඍණ 3ක් දානවා. එහෙට ඍණ 3ක් දැම්මා නම් අනිත් පැත්තටත් ඍණ 3ක් දානවා. 5න් 3ක් ගියාම 2යි. ඔන්න උත්තරේ. අවසානයේදී අපිට ඕන නම් උත්තරේ වෙනම ලියන්න පුළුවන්. a සමානයි 3යි. ඕන ඉස්සරහට ලියන්න පුළුවන්. b සමානයි 2යි කියලා මෙතනට ඉදි ගහන්නත් පුළුවන්.
සමාජ ඉස්කෝලේ මේ ටැබ් දෙකේ ඉදහත් යටලුවක් නැහැ. x ධන y සමානයි 8යි. දෙකයි x ධන y සමානයි දෙක. උන්න ගානක. අදන්න ගන්න. පළවෙනිම පියවර තමයි සමීකරණ දෙක නම් කරන්නේ. පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය. ඊළඟ පියවර තමයි සංගුණක සමාන විචල්‍ය හොයාගන්න. සංගුණක සමාන විචල්‍ය හොයාගන්න. මේක x ගත්තොත් පුතේ වෙනස්. මෙයා එක මෙයා දෙක. නෑ x හදන්න බෑ. y තමයි අයින් කරන්න වෙන්නේ. y වල සංගුණකය සමානයි පුතේ. y අයින් කරමු. ඒක අයින් කරන් අපි ඊළඟට තීරණය කරන්න ඕනේ එකතු කරනවද අඩු කරනවද කියලා පුතේ. එතකොට මෙතන ලකුණු දෙක සමානයි. ලකුණු සමාන නම් සමීකරණ දෙක අපි අඩු කරන්න ඕනේ පුතේ. මම ඒක එළිය ලියලා දෙනවා. එතන ඉහළ වල හදන්න ඕනේ. පළවෙනි එක අඩු කිරීම දෙවෙනි එක. දැන් වාර හිතේ දෙකෙන් එක අඩු කරන්න බැයිද කියලා පුළුවන් පුතේ. දින ගත්තට අඩු කරන්නේ නැහැ. x ධන y හැබැයි පුතේ අඩු කරනකොට අනිවාර්යෙන් දෙවෙනි ප්‍රකාශනයේ පුතේ වරහණක් ඇතුළේ ලියමු නැත්නම් ගාන වරදිනවා හොඳේ 2x ධන y සමානයි 8 අඩු කිරීම 2 මේක වරහණ ඇතුළේ ලිව්වේ නැත්නම් මෙතන ලකුණු දෙක ඔයාලා මාරු කරගන්න ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්නම ඕනේ මම මේක ඉස්සරහ ලියන්න අඩු කිරීමේදී දෙවෙනි ප්‍රකාශනය වරහන් තුල ලියන්න. එකතු කරනකොට ලියන්න පුළුවන්. අඩු කරනකොට අපි මේක විශේෂයෙන් ලියනවා. නැත්තම් ඔයාලට මාරු වෙයි මේ වැඩේ. හරි. දැන් ලියාගෙන හදන්න බලන්න මේක හදාගෙන යන්න පුළුවන් ඔයාලට.